ये वेदी मुलु लोके पुरा कोरोना रोगीन लक्ष हतलिय कट वड़ा प्रमाणयक वार्तावी तिबुना रोग व्याप्ति पालने किरीम संदहा समाज दुरस्त भावे हेम रटकम वागे क्रियात्मक वेनवा अपे रटे दें क्रमक्रमें मे दुरस्त भावे अडु करमीन यानवा नमुत इसे कलियुत्ते वैद्य संगम समिति उपदेश अनुव भाव मम अवदान्य करांट कैमति एवागेम मे क्रियावलिय कलियुत्ते दवसकट सिदुकरण परीक्षण गणन वैडिकिरीमट अनुरूपोय अडुतारमें दवसकट परीक्षण तुंदाहक्वत सिदुकलियुतु भाव मम मुलसिटम पेन्वा दुन्ना परीक्षण वेड नोकर दुरास्त भाव अडुकल होत सितनोट वडा अर्बुदकारी तत्व एतिवेन्न पुलुवां एवगेम रोग व्याप्त पालनय संदहात प्रतिकार संदहात केलिम्म संबंधवेन सौख्य आरक्षा आदि क्षेत्रवलत अत्यावश्य सेवा क्षेत्रवलत कटियुतु करण अयगे आरक्षा पिलिबंद मीट वडा सलकिल्लकुत यमु करण मेन मम इल्ला सिटिनवा ඔවුන්ට අවශ්‍ය මුවාවරණ ඇඳුම් දුරස්තව කටයුතු කිරීමේ පහසුකම් ආදී සියලු ආරක්ෂිත පියවර මීට වඩා ශක්තිමත් කළ යුතුය නැතිනම් ඒ ශේෂ්ත්‍ර අර්බුදකාරී තත්වයකට පත් වෙනවා දිනකට පරීක්ෂණ කොපමණ පවත්වනවද 3000 සීමාව කරා ලං වෙන්න අපට පුළුවන් කවදාද ඒ සීමාව මාස කීපය කාලයක් ඉදිරියට පවත්වාගෙන යාමට අවශ්‍ය පරීක්ෂණ කට්ටල අපට තියෙනවාද ඒවා ඇනුම් කර තිබීද ආදී ප්‍රශ්න ජනතාව අතර පැන නැගී තිබෙනවා මේ ප්‍රශ්න වලට පිළිතුරු ජනතාවට හෙළි කිරීම රජයේ යුතුයකමක් ඒ වගේම මේ වන විට වෙනත් රටවල් මුව ආවරණ සහ පරීක්ෂණ කට්ටල් ලක්ෂ ගණනින් ගෙන්වා ගෙන තියනවා අනාගත අභියෝගයන්ට මුහුණ දීම සඳහා තවත් දසලක්ෂ ගණනින් ඇනුම් කර තියනවා පෙබ්‍රවාරි මාසයේ සිට මේ දක්වා අප මේ සම්බන්ධයෙන්ගත් පියවර මොනවාද මේ පිළිබඳ සියලු කරුණු ජනතාවට ඉදිරිපත් කිරීම සෞඛ්‍ය අමාත්‍යතුමියගේ වගකීමක් මේ සියලු කටයුතු වල විවෘතභාවය විනිවිදභාවය තිබිය යුතුයි මේ උදාවී ඇත්තේ ජනතාවගේ ජීවිත පිළිබඳ ප්‍රශ්නයක් ජීවිත සමග සෙල්ලම් කිරීමට ඉඩ දීමට අපට බැහැ වසංගතය සම්බන්ධ පියවර ගැනීම සඳහා ලෝක බැංකුව අපේ රට වෙනුවෙන් මුදල් වෙන් කර තියෙනවා ඒ නිසා මේ පියවර ගැනීම සම්බන්ධයෙන් කිසිදු මූල්‍යමය ප්‍රශ්නයක් නැති බවත් මා පෙන්වා දෙන්නට කැමතියි වසංගත මැඩලීම සම්බන්ධයෙන් ලෝක සෞඛ්‍ය සංවිධානය අපේ රටට වෙනම උපදේශ මාලාවක් ලබා දුන්නා. ඒ උපදේශ පිළිබඳ ජනතාව දැනුවත් කර ඒවා ක්‍රියාත්මක කරන ලෙස මම මීට කලිනුත් ඉල්ලා සිටියා. ඒ ඉල්ලීම මම නැවතත් රජයට ඉදිරිපත් කිරීමට කැමැතියි. වසංගතය සම්බන්ධව ජනතාව දැනුවත් කිරීම සංනිවේදන කටයුතුද නිසි අවුරින් සිදුවන්නේ නැහැ. රජයේ නිවේදන සංකීර්ණයි පරස්පරයි තේරුම් ගැනීමට අසීරුයි. මේ නිසා පොදු හා සරල සංනිවේදන ක්‍රමවේදයක් අනුගමනය කරන මෙන් මම රජයට සිහිපත් කරන්නට කැමැතියි. ඒ වගේම රජයේ සේවකයන්ගේ සිය වැටුප් පරිත්‍යාගය කරන මෙන් කර ඇති ඉල්ලීම සඳහාද මගේ අවධානය යොමු වුණා. මේ උදායතිවි අර්බුදය රජයේ සේවකයන්ගේ මාසයක වැටු බිලෙන් විසඳා ගන්න හැකි තරම් සුළු එකක්ද අනික් අතට තම වැටුප වැන්දපුව අනද්දරු අරමුදලට දීමෙන් රටේ ආර්ථිකය ලැබෙන ශක්තිය කුමක්ද මෙන්න මේ ප්‍රශ්න ජනතා හමුවේ පහදා දීම රජයේ යුතුයකම එක්සත් ජාතික පක්ෂයේ අපි මේ අර්බුදකාරී අවස්ථාවේ දේශපාලන වාසි ලබා ගැනීමේ අරමුණින් ක්‍රියා කරන්නේ නැහැ. හැම විටම වසංගතය මර්ධනය සම්බන්ධ කටයුතු වලට අපි සහාය ලබා දුන්නා.
ඉදිරියටත් එසේමයි අර්බුදය ජය ගැනීම සඳහා ධනාත්මක පියවර යෝජනා කරා ඉදිරියටත් එසේම කරනවා අප දේශපාලන වාසි නොක්තකා රට වෙනුවෙන් මේ කැපවීම කරනවා ඒ අයුරින්ම කටයුතු කිරීම රජයේද වගකීමක් බව මා පෙන්වා දෙන්නට කැමැති අර්බුදය ලිහිල් කරගත හැක්කේ එසේ කටයුතු කිරීමෙන් පමණි Thank you.